ආයුබෝවන් ඔයාව ගොඩක් ආදරෙන් පිළිගන්නවා පොඩිමල්ලි YouTube නාලිකාවට. අද මම ඔයත් එක්ක යන්නේ වයඹ පළාතේ කුරුණෑගල දිස්ත්‍රික්කයේ අබන්පොළට. ඔයා පොඩිමල්ලිට අලුත් යාළුවෙක් නම් මේ පණිවිඩය ඔයාට ගොඩක් වැදගත් වෙයි. ඔයාගේ ඉඩමක් නිවසක් විකුණන්න තියෙනවා නම් පොඩිමල්ලිට කතා කරන්න මේ තිරේ දිස්වන දුරකථන අංකයට. මට ලේසියෙන්ම ඔයාගේ ඉඩම නිවස විකුණලා දෙන්න පුළුවන්. ඒ වගේම ඔයා ඉඩමක් නිවසක් මිලදී ගන්න සොයනවා නම් අතරමැදියන්ගෙන් තොරව ඔයාගේ ඉඩම නිවස ලේසියෙන්ම සොයා ගන්න පුළුවන්. පොඩිමල්ලි දිනපතාම ඔයා වෙනුවෙන් මේ වගේ ප්‍රයෝජනවත් වීඩියෝ අරගෙන එනවා. අදමම ඔයත් එක්ක ආවේ මේ ප්‍රධාන බස් පාරට මායින් වෙලා තියෙන ඔප්පු ප්ලෑන් නිරවුල් සින්නක්කර අක්කර දෙකක විශාල ඉඩම සමග නිවසක් බලන්න. අනුරාධපුර කුරුණෑගල 57 ප්‍රධාන බස් පාරේ ඉඳලා හරියටම කිලෝමීටර් 8ක් දුරින් තමයි මේ ඉඩමයි නිවසයි තියෙන්නේ. මේ ඉඩමේ ඉඳලා නිකවරටිය නගරයට කිලෝමීටර් 15යි. ඒ වගේම දලදාගම හන්දියට කිලෝමීටර් 6යි, මහවට කිලෝමීටර් 9යි, කුරුණෑගල නගරයට කිලෝමීටර් 37ක් තියෙනවා. ඒ වගේම කුරුණෑගල හයිවේ එන්ට්‍රන්ස් එකටත් කිලෝමීටර් 37ක් වගේ දුරක් තියෙනවා. අක්කර දෙකක විශාල මේ ඉඩමේ වගාවන් පිළිබඳව විස්තර දෙන්නම ඔයාට කියන්නම්. ගෙඩි කඩන පොල්ගස් 65ක් තියෙනවා. පුරේකට ගෙඩි 500ක් විතර කඩන්න පුළුවන්. ඒ වගේම පළදරන විශාල කජුගස් 15ක් තියෙනවා. ඊටත් අමතරව පොල්පැල වගාවක් තියෙනවා. පොල්පැල 50ක් විතර තව හිටවල තියෙනවා අලුතෙන්. තව මේ ඉඩමේ මේ හිමිකරු විශාල වියදමක් දරලා වල්ලපට්ට වගාවක් කරලා තියෙනවා. දැනට පැල 250ක් මේ ඉඩමේ රෝපණය කරලා තියෙන්නේ වල්ලපට්ට. මේ වල්ලපට්ට වලට අගවුට් කියලාත් කියනවා. ඇත්තරම දිවයිනේ ඉතාමත්ම ප්‍රචලිත වගාවක්. නුදුරේදී විශාල ආදායමක් ලබන්න පුළුවන් මේ වල්ලපට්ට ගස් ලොකු වුණාට පස්සේ, විශාල වුණාට පස්සේ ඒ විශාල ආදායමක් ලබන්න පුළුවන්. මේ නිවස ගැන විස්තර කිව්වොත් නිදන කාමර දෙකයි, සාලයයි, කිචන් එකයි, ඒ වගේම බාත්රූම් එකක් තියෙනවා, එළිය වෙනම වොෂ්රූම් එකක් තියෙනවා. තව එල් හැඩේ විශාල වැරැන්ඩ එකකුත් තියෙනවා. ඔබ මේ දකින්නේ වැරැන්ඩ එක. මේ නිවස ඉස්සරහා ප්‍රධාන පාරේ විදුලි කණුවක් තියෙන නිසා ලේසියෙන්ම මේ නිවසට විදුලිය ගන්නත් පුළුවන්. ඒ වගේම නල ළිඳක් තියෙනවා. ඔයා දකින්න ඇති බැඳපු ලොකු ළිඳකුත් තියෙනවා. කිසිම පැවිල්ලකට නියගියකට හිඳෙන්නේ නැති ජල උල්පත් තියෙන විශාල ළිඳක් තියෙන්නේ. ඇත්ත වශයෙන්ම ප්‍රධාන බස් පාරකට මායින් වෙලා තියෙන අක්කර දෙකක මේ වගේ ඉඩමුකුයි, මේ වගේ පදිංචි නොවුණු අලුත්ම නිවසකුත් එක්ක මේ වගේ තැනක් ගන්න ලැබෙන්නේ, මිලදී ගන්න ලැබෙන්නේ ඉතාමත්ම කලාතුරකින්. ඒ නිසා මේක හොඳ ආයෝජන අවස්ථාවක්. එහෙමත් නැත්නම් පදිංචි වෙලා වැඩි දියුණු කරගෙන වගාවක් කරගෙන ඉන්නත් හොඳම තැනක්. මේ සියලුම පහසුකම් එක්ක මේ හිමිකරු මේ අක්කර දෙක සින්නක්කර ඉඩමටයි මේ නිවසටයි කියන්නේ ලක්ෂ 70ක් කියලා. මට නම් හිතෙන්නේ ඇත්තටම මේක ගැනුම් කරුණු විශාල ලාභයක් තියෙන ඇත්තටම හොඳ තැනක්. ඒ වගේම ප්‍රධාන බස් පාර අයිනි නිසා ව්‍යාපාරයක් කරන්නත් හොඳම තැනක් මේ තැන. මේ අනගිය අවස්ථාව ඔයා පැහැර හරින්න එපා. මේ ගැන වැඩි විස්තර දැනගන්න පොඩිමල්ලිට කතා කරන්න. අතරමැදියන්ගෙන් තොරව ඉඩම් නිවාස මිලදී ගන්න ඔයාට අවශ්‍ය නම් දිනපතා පොඩිමල්ලි YouTube නාලිකාව නරඹන්න. ස්තුතියි ඔයාට, ගොඩක් ආදරෙයි. පරිසමින් ඉන්න ඔයාට තෙරුවන් සරණයි.